happening over there. අපි IdeaHell එක පැත්තට යන ගමන් ඉන්නේ. බලමු මොකද වෙන්නේ කියලා අද දවසේ weekend travel තුලින්. සූදානම් අද මේ weekend එකේ පොඩි වෙනසකට එක්ක IdeaHell එකෙන් පවත්වනු ලබන training program එකක් කියලා කිව්වොත් හරි idea sharing program එකකට අපි සම්බන්ධ වෙනවා. විශේෂයෙන්ම YouTubers ලගින් experience share එකක් එතනදී මම හිතන්නේ ඒගොල්ලෝ arrange කරලා තියෙනවා. විශේෂයෙන් මතක් කරන්නට ඕනේ popular YouTubers ලා විශාල පිරිසක් මේ ප්‍රෝග්‍රෑම් එකට එනවා. ඒගොල්ලන්ගේ YouTube එකේ කොහොමද ඒගොල්ලෝ මේ කටයුතු ආරම්භ කරේ, ෂෙයා කරගත්තේ කොහොමද මේ තැනකට ආවේ කියන එක අලුත් YouTube වල ඉන්න අලුත් කට්ටියට කියලා දෙන්න. YouTube channel කරන්නේ මම සාමාන්‍යයෙන් my husband Ashen. Thank you very much. Sebentar sekarang. Jadi awalnya presentation ini kita මුලින්ම මම කවුද කියලා කියන්නම්. මගේ නම අසුන් ගුණසේකර. මම කියලා තමයි කමෙන්ට් එකේ දාන්නේ මොකද මේ YouTube channel එකක් තියෙනවා බලන්න කියලා. Hello, කොහොමද කට්ටිය? Good morning. I think presentation මුලින්ම කතා කරන්න ඔයගොල්ලන්ට මගේ YouTube කොහොමද පටන් ගත්තේ මේ ටිප්ස් ගත්තේ කොහොමද මේ වගේ දේවල් ගැන ගොඩාක් ඔයගොල්ලන්ට විස්තර කියන්න බෑ. මොකද මම එහෙම මොකද විශේෂ දෙයක් කරලා නැහැ දේවල් ගැන කඩුව පොඩක් ඒකට විස්තර කිව්වා. ජොබ්සේ විස්තර කිව්වා. හැබැයි මම ඔයගොල්ලන්ට කියන්නේ වීඩියෝ එකක් විතර කොහොමද හදන්නේ. වෙන පොඩි විස්තර කියන්නේ වීඩියෝ එකක් හදාගන්න ඕනේ නැතිනම් පොඩි අප්ඩේට් එකක් දැන්. ඔයාලගේ මොකලට වැඩි ඔයා මොනවද කරන්නේ විස්තර තමයි ඔයාලට කට්ටිය දැනගන්න ඕනේ. එතකොට ඒ වගේ පොඩි අප්ඩේට්ස් දාන්න පුළුවන් ඔයගොල්ලන්ගේ සෝෂල් සෝෂල් මීඩියා තියාගන්න. ඒකට පොස්ට් කරන්න පුළුවන් YouTube වීඩියෝස්. ඒගොල්ලෝ තමයි නාමයෙන් ඉතින් මම දැන් ලංකාවේ YouTube වල කැමතියි ඒකට ඉන්න මීටප් එක තමයි මම හිතන්නේ මේක. ඉන්දියාවල සිංගප්පූරුට ගියාට ඒ කම්පනීස් වල ගොඩාක් ඉන්නේ ලංකාවේ. ඇයි අපේ රට ඒ තත්ත්වයට අවිලා නැත්නම් මොකද අපි තාම පෙන්නන්නේ නැහැ මේ ලෝක සිටියේ ලංකාව කියන වෙබ් එකේ ටැලන්ට් එකක් තියෙනවා. ඒක තමයි අන්තිම සීනේ මේ දැන් තමයි ප්‍රොජෙක්ට්ස් තුනකට වගේ අපි පිච් කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ අපිට ලොකු ගමනක් යන්න පුළුවන්. මට ගොඩාක් සතුටුයි කොහොම ඇවිල්ලා ඉන්න එකද. වෙන්න ඉන්නවා ලක්මාල් මෙයාගේ channel එක weekend travel එල කොල්ලෙක් සුපිරි කරලා පොඩ්ඩක් බඩ තිබ්බට ගණන් ගන්න එපා. මෙයාගේ channel එක subscribe කරන්න ලංකාපුර යනවානේ. ලංකාපුරා යනවා travel videos බලාපොරොත්තු වෙන්න මෙයාගෙන් ඉස්සරහට එළි වෙන ජාමෙට හොඳ සෙල්ලම් ගොඩක්. ඔඩ ඔහොම තමයි Ashen කියන්නේ. එහෙනම් මේ වැඩ ඉවර කරලා අපි එළියට යන ගමන් ඉන්නේ. බොහොමත් වටිනා workshop එකක් weekend travel අපිට ලබා ගන්න හම්බුණා.
මං හිතන්නේ ගොඩක් පොපියුලර් YouTubers ලගේ ඔයගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් අපිත් එක්ක ෂෙයා කරගත්තා. බොහොමත්ම ස්තුතියි IdeaHell. නැවත වාරයක් ස්තුතිවන්ත වෙනවා IdeaHell ආයතනයට. මොකද මේ වගේ වර්ක්ෂොප් එකක් ඕගනයිස් කරලා අලුතෙන් එන YouTube එකේ වැඩ කරන්න බලාගෙන ඉන්න අයට ගොඩක් වටින පණිවිඩයක් ලබා දීම සම්බන්ධයෙන් එහෙනම් අද බ්ලොග් එක ඉවර කරන්න හදන්නේ weekend travel තුලින්. මං හිතන්නේ අපි අලුත් බ්ලොග් එකකින් ලබන සතිය හම්බෙන්න. එහෙනම් ජය වේවා.